ශ්‍රී ලංකාව සහ බංගලාදේශය අතර පැවති සුපිරි 12 වටේ පළමු තරගයේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයගනු ලැබුවා. එම තරගයේදී සිදු වූ විශේෂ සිදුවීමක් වූයේ ලිකුන් දාස් සහ ලහිරු කුමාර අතර බහිම්බස් වීමක් සිදුවීමයි. කෙසේ වෙතත් ශ්‍රී ලංකාවේ හිටපු ප්‍රබල ක්‍රීඩකයෙකු වන රොමේෂ් කළුවිතාරණ මහතා ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන්ට ඔහුගේ අදහසක් ප්‍රකාශ කර තිබෙනවා. මේ සම්බන්ධව ලැබුණු තොරතුරුයි. ඔහු පවසා තිබෙන්නේ මෙවැනි අදහසක්. ආදරණීය ශ්‍රී ලාංකිකයනි, බංගලාදේශයේ සහ ඔවුන්ගේ රසිකයින් උපහාසයට ලක් කිරීමට උත්සාහ නොකරන්න. අපි කවදත් ඒ සඳහා සුදුසු නොවේ. අපි යහපත් ජාතියක් වන අතර අපට ඉතා හොඳ අතීතයක් තිබෙනවා. අපේ ආඩම්බරය අප සතු ආකාරයටම තබා ගනිමු. ඔවුන් උපහාසයට ලක් නොකර මේ විදියට සතුට සමරමු. මොකද අපි ශ්‍රී ලාංකික ක්‍රිකට් නිසා. යනුවෙන් රොමේෂ් කළුවිතාරණ මහතා ඔහුගේ අදහස ප්‍රකාශ කර තිබෙනවා. ඉතින් මේ වැනි තොරතුරු ඔබ ළඟටම ගෙන්වා ගැනීමට අපේ නාලිකාව අද්දම සබ්ස්ක්‍රයිබ් කරන්න.